අන්තර්ජාලය තුළ නොමිලේ ලබාගත හැකි මෘදුකාංග ගැන තමයි මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. ඔයගලට මතක ඇති මම කලින් වීඩියෝ එකක් ගෙනාවා අන්තර්ජාලය තුළ අපිට පහසුකම් ලබා ගන්න පුළුවන් වෙබ්සයිට් 5ක් ගැන. ඉතින් ඒ වගේම ඔයගලන්ට අන්තර්ජාලය තුළ නොමිලේ ලබාගත හැකි ඒ වගේම ඔයගලන්ගේ කාර්යයන් පහසු කරන මෘදුකාංග කිහිපයක් ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද ඔයගලන්ට වැදගත් වෙන සොෆ්ට්වෙයාර්ස් කිහිපයක් තමයි මේ වීඩියෝ එකේදී හඳුන්වා දෙන්නේ. ඒක නිසා තමයි channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රත් පාට subscribe button එක click කරන්න. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් comment එකක් add කරන්න. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව අපේ වීඩියෝ එකට යමු. පළවෙනි වෙබ්සයිට් එක විදිහට මම ඔයගලන්ට රිවිව් කරන්නේ DaVinci Resolve කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා අපිට මේ software එක free download කරගන්න පුළුවන් අපේ computer එකට. මේ software එක මුල් කාලේදී design කළේ color grading වලට විතරයි. නමුත් දැන් වෙනකොට video editing වලටත් හොඳම software එකක් විදිහට DaVinci Resolve software එක හඳුන්වන්න පුළුවන්. මේක Adobe Premiere software එක වගේම තමයි film design වලට video editing වලට ඕනම දෙයකට මේ software එක download කරගන්න පුළුවන්. ඒ වගේම මේ software එක සම්පූර්ණයෙන්ම අපිට free download කරගන්න පහසුකම ලබා දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලනවා ඉතින් මේ වගේ quality software එකක් free download කරගන්න දෙන්න හේතුව මොකක්ද කියන එක. ඉතින් මේගොල්ලන්ගේ ඇතැම් plugin මිලදී ගන්න අපිට මුදල් ගෙවලා ගන්න තියෙනවා. නමුත් software එක අපිට free download කරගන්න පුළුවන් අපේ වීඩියෝ එකක් crop කරගන්න, ඒ වගේම music වෙනස් කරන, background music එක add කරගන්න, ඒ වගේම colors match කරගන්න, ඒ වගේ ගොඩක් පහසුකම් අපිට මේ software එක හරහා ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේගොල්ලන්ගේ අපිට software එක වගේම මේගොල්ලන්ගේ tools අපිට තියෙනවා. මේවා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා video editing වලට. වෙබ්සයිට් එකේ පහළට ආවොත් මම මේ විදිහට අපිට මේගොල්ලන්ගේ දීලා තියෙන options බලා ගන්න පුළුවන් software එක තුල. ඒ වගේම මම මේකේ පහළට ආවොත් මේගොල්ලන්ගේ software එක download කරගන්න අපිට තියෙනවා සම්පූර්ණයෙන් මේක free. ඊට පස්සේ මෙතෙන්ට ආවම ඔයගලන්ට පේනවා ඇති DaVinci Resolve keyboard editing අපිට දීලා තියෙනවා. ඒ කියන්නේ අපි සාමාන්‍ය normal keyboard එකකට වඩා video editing වලටම ගැලපෙන මේගොල්ලොම නිෂ්පාදනය කරපු අපිට උපාංග ගණනාවක් තියෙනවා. ඒවත් අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ කන්සෝල් එකක් ගත්තොත් $1025කට, ඒ වගේ මේ වගේ කන්සෝල් එකක් ගත්තොත් $3000කට වගේ මුදලකට ලබා ගන්න පුළුවන්. වෙබ්සයිට් එකේ පහළට ආවම මේ වගේ ඒගොල්ලන්ගේ විකුණන්න තියෙන tools බලා ගන්න පුළුවන් වගේම මේගොල්ලන්ගේ දීලා තියෙන තවත් options බලා ගන්න පුළුවන් අපේ video editing tools සඳහා. ඉතින් මේක ඔයගලන්ට software එක free download කරගන්න පුළුවන් වගේම ඔයගලන්ගේ video editing වැඩවලට ගොඩක්ම පහසු වෙන වෙබ්සයිට් එකක් තමයි DaVinci Resolve කියලා කියන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් DaVinci Resolve වෙබ්සයිට් එකට ඇවිල්ලා එහෙම නැත්නම් අපි කියනවා blackmagicdesign.com වෙබ්සයිට් එකට ඇවිල්ලා software එක download කරගන්න පුළුවන්. හරි. අපි ඊළඟ වෙබ්සයිට් එකට යමු. ඊළඟ වෙබ්සයිට් එක ගැන කතා කරන්න. දෙවෙනි වෙබ්සයිට් එක විදිහට මම ඔයගලන්ට හඳුන්වා දෙන්නේ OBS Studio වෙබ්සයිට් එක ගැන. OBS Studio software එක ගැන ඔයගොල්ලෝ දැන් ගොඩක් වෙලාවට අහලා ඇති. මොකද YouTube නැත්නම් Facebook live streaming කරන ගොඩක් අය පාවිච්චි කරන්නේ OBS Studio කියන software එක. ඉතින් මේක මෙගාබයිට් 80ක් වගේ කුඩා ප්‍රමාණයකින් අපිට download කරගන්න පුළුවන් වගේම Facebook, YouTube live යන දේවල් වලට අපිට ගොඩක් වැදගත් වෙන software එකක් තමයි මේ OBS Studio කියලා කියන්නේ. ඒ වගේම මේක අපිට Windows platform එක තුලත්, Apple platform එක තුලත්, ඒ වගේම Linux platform එක තුලත් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන් download installer කියන බටන් එක ක්ලික් කරලා OBS Studio එක කිසිම මුදලක් ගෙවන්නේ නැතුව free download කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම torrent download වගේම අපිට option ගණනාවක් දීලා තිනවා. ඒ හරහා අපිට මේ software එක download කරගන්න පුළුවන්. හරි. ඊළඟ software එක කතා කරන අපි තුන්වෙනි software එක තියෙන page එකට යමු. තුන්වෙනි software එක විදිහට මම ඔයගලන්ට හඳුන්වා දෙන්නේ Audacity කියන software එක. Audacity software එක අපි පාවිච්චි කරනවා audio editing වලට. මම දැන් කලින් පළවෙනි වෙබ්සයිට් එකේදී ඔයගලන්ට හැඳින්වුවා video editing වලට භාවිතා කරන software එකක්. ඒ වගේම තමයි Audacity කියන්නේ free download කරගන්න තියෙන software එකක්. මෙතන වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එකට ආවහම අපිට බලා ගන්න පුළුවන් free open source cross platform audio software කියලා. ඉතින් මේ software එක හරහා අපිට පුළුවන් free download කරගැනීමේ හැකියාව සහ මේ software එකේ තියෙන හැම tool එකක්ම අපිට free නිදහසේ භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගලන්ට තියෙන්නේ download button එක click කරලා
අදාළ කරන ඔයගලගේ OS එක සිලෙක්ට් කරගෙන තමන්ගේ කම්පියුටර් එකට මේ software එක install කරගන්න එක. හරි. අපි ඊළඟ වෙබ්සයිට් එකට යමු. ඊළඟ අපේ software එක බලන්න. ඊළඟට මම හතරවෙනි software එක විදිහට ඔයගලන්ට හඳුන්වා දෙනවා Gameplay එක. ගොඩක් අය දන්න play එකක් තමයි Gameplay එක කියලා කියන්නේ. ඉතින් Gameplay එක තුලත් අපිට දැන් අවස්ථාව ලබා දීලා තියෙනවා පරිගණකයට මෙන්ම ඔයගලගේ mobile device එකට Gameplay එක download කරගන්න. ඉතින් Gameplay එකේ වැදගත් කම තමයි අපිට subtitle එකක් අපිට ඔටෝම ප්ලේ කර ගැනීම හැකියාව. ඒ වගේම ඕනම ෆෝමැට් එකක තියෙන වීඩියෝ ක්ලිප් එකක් පහසුවෙන් අපිට කේම් ප්ලේයර් software එක හරහා ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට තියෙන්නේ මෙතනින් ඔයගලගේ device එක තෝරලා ඒක කම්පියුටර් එකටද නැත්නම් ෆෝන් එකටද කියන එක තෝරලා ඉතින් පස්සේ අපිට තියෙන අපේ කම්පියුටර් එකට හරි අපේ ෆෝන් එකට හරි ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට අවසාන වශයෙන් මම කතා කරනවා LibreOffice කියන වෙබ්සයිට් එක. ඉතින් LibreOffice කියන්නේ අපිට Word, PowerPoint, Excel access ලබා දෙන Microsoft company වගේම LibreOffice company එක හරහා අපිට මේ software ටික free download කරගන්න අවස්ථාව දෙනවා. ඒ කියන්නේ අපිට පහසුකම් දෙන Word, PowerPoint, Excel access කියන software ටික LibreOffice company හරහා release කරනවා. LibreOffice Writer, ඒ වගේම LibreOffice Cal මේ විදිහට software ගණනාවක් දීලා තිනවා මේගොල්ලෝ. අපිට මේක free download කරගන්න පුළුවන් අපේ පරිගණකයට. එතකොට අර Word, Excel, PowerPoint වලට මුදල් වියදම් කිරීමක් හෝ නැත්නම් crack භාවිතා කරන්න අවශ්‍ය නැහැ. LibreOffice software සරා ඔයගලන්ට ලේසියෙන්ම ඔයගලගේ කම්පියුටර් එකට මුදල් ගෙවීමකින් තොරව softwares භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගලන්ට software පහක් හඳුන්වුවා free download කරගන්න පුළුවන්. ඉතින් අන්තර්ජාලය ආශ්‍රයෙන් මේ software ටික ඔයගලන්ට ඉතාමත් අඩු data ප්‍රමාණයක් වියදම් කරලා download කරගන්න පුළුවන්. ඒ වගේම මේක download කරලා ඔයගොල්ලෝ ලබාගත්තු අලුත් අත්දැකීම් ගැන පහළ comment section එකේ comment කරලා තියන්න. එහෙනම් වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න, comment එකක් දාන්න. තාම channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe බටන් එක click කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.